හලෝ සරකවි අයියා, ඔයා කොහෙද ඉන්නේ? මේ කරදරයක්. මං මේ දොටේ නංගි කතා කරන්නේ. මේ මං ඔයා හම්බ වෙනවා ගේ ගාවට ඔයා නෑනේ. ඈ ඔව් ඔව් මේ ඉක්මනට එන්නකෝ. දෙකේ මැනකේ අම්මා වතුර ගිහිල්ලා. ඔව් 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 මේ උදේ ගිහිල්ලා තියෙන්නේ. හා හා මරු ආරංචියක් ඔයා දුන්නේ දොටේ නංගි. මේ එතකොට අම්මා උදේ ගිහිල්ලා තියෙන නේද? එනකොට හවස් වෙයි සමහරට නේද? දැන් මරු ටිකේ මැනකේ තාත්තත් වැට්ට ගිහිල්ලා. තාත්තත් නෑ අම්මත් නෑ. මං ගෙදරට ගිහිල්ලා එයා හම්බ වෙන්න පුළුවන් ටිකිරි මැණික එතකොට. කවුරුවන් ගෙදර ඇත්තේ නෑ. ටිකිරි මැණිකේ මම හමු වෙලා පින්සුව විඳිමු අපි. කවුරුවත් ගෙදර නෑ. තාත්තා වැට්ට ගිහිල්ලා අම්මා වතුර ගිහිල්ලා මරු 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 අනේ. මේ ඔය මොනවද කියන්නේ සරකවි අයියා? වතුර කියන්නේ අර කෑගල්ල පැත්තේ ඉන්නේ වතුර කියන්නේ ගමේ නෙවෙයි ගිහිල්ලා තියෙන්නේ. අර ගඟේ ගහන කියලා ගඟේ ගහ කියලා වතුරේ ගිහිල්ලා. ඔව්. මොකද මොකද රුට් නංගි? වතුරේ ගහන ගිහිල්ලා ටිකිරි මැණිකේ අම්මා. අයියෝ මම හිතේ මේ අර කෑගල්ල පැත්තේ තියෙන වතුර ගෙන ගමට ගිහිල්ලා කියලා. දෙයියලේ මගේ නැන්දම්බා මට කොච්චර බැන්නත් එයා ගතිගුණ හොඳයි. අයියෝ මගේ නැන්දම්බෝ..